දේශපාලකයෙකුගේ මරණය විහිළුවක් බවට පත්වන රටක දේශපාලනය කළ පුද්ගලයෙක් වෙනුවෙන් එක්ව හඬා වැටෙනා මිනිසුන් වෙතයි නොසිතුවෙමි. ඇත්තම මිනිසුන් එළියට එන්නේ මරණයෙන් පසු බව අසා ඇත්තෙමි. මතුගම යටදොළවත්ත ප්‍රදේශයේ එකම සිනහාවක් දකින්නට නැත. වාහනය මගෙහි නවතා මළගෙදරට යන ගමනෙහි හිමිහිට ගමන් කරමින් සිටියෙමු. ඒ අතරතුර පාර දෙපස පාලිතගේ සොයුරු සොයුරියන්ගේ නිවෙස්ය. සෑම නිවෙසක් අසලම ජන සන්නිපාතයකි. පාලිතගේ නිවෙස් භූමිය මිනිසුන්ගෙන් පිරී ගොස් වියපත් අම්මලා හඬා පැටති. සිංහල දෙමළ මිනිස්සු මුස්ලිම් ભેදයක් නැත. පීඩිතයයි හැඟෙන වැහිරී ගිය මුහුණුද ගිලී ගිය ඇස්ද සහිත සියක් මිනිසුන්ගෙන් අවට පිරී ඇත. ඒ අතර හිමිවරුද වෙති, කලාකරුවෝද සිටිති, පක්ෂ පාට අතහල දේශපාලකයෝද හිඳිති. ගෙමිදුලට ගොඩ වෙන තැන බුද්ධ මන්දිරයකි. ඒ බුදු මැදුර ඔහුගේ ජීවිතය වෙනස් කළ වැඩිමහල් පුතු සහන්ගේ වියෝවෙන් පසු ඉදි වූවකි. බුදු මැදුරට පසකින් සහන්ගේ සොහොනයි. ඔහුගේ මතක සහිත බැනරය ගෙවත්තට ඇතුළු වෙන කෙනෙකුට මුලින්ම දැකිය හැක. දවස ගානේ බුදුන්ට වැඳලා පුතාගේ සොහොනට වැඳලා ගෙදරින් පිට වෙන චණ්ඩි මහත්තයා ගෙදරට ගොඩ වෙන්නේ පුතාගේ සොහොන ළඟ ගිහින් නිදාගෙන ඉඳලා තමයි. අසල හිඳි ගැමියෙකු කියනු ඇසිනි, සිය පුතු වෙනුවෙන් ජීවිත කාලයම හඬා වැටෙමින් සිටින්ද නියම වී සිටි පියකුගේ අනුවේදනීය කතාව ඒ හැම තැනම ලියවී තිබිනි. අද ඒ තාත්තාත් අවසන් ගමන් ගොස්ය. මේ මහා ජන සන්නිපාතයක් හඬා වැටෙමින් සිටින්නේ ඒ තාත්තා වෙනුවෙනි. මිනිස්සු පෝලිමේ පැමිණ පාලිත තෙවරක් පෙරුමගේ නිසල දේහයට අවසන් ගෞරව දක්වා යති. සටෝප නැති නිවසේ සාලේ කොනක ඉතා අරුමෝසම් සහිත දෙනක පාලිත තෙවරක් පෙරුම සදාතනික නින්දේ සැතපී සිටියේය. දෙන තැන්පත් කර ඇති තැන කැබිනෙට්ටුවකි. එහි ඔහු මෙතෙක් උපයාගත් ඇගයීම් පිරී ඇත. ඒ ඇගයීම් වල මිනිසුන්ගේ සැබෑ ආදරය තිබුණු බව දැන් ඔහු හුදකලා නොකළ ඔහු වටා සිටින ජන ගඟ සාක්ෂි දරන බව හැඟිනි. අපව විකර්ෂණය කරන දේශපාලකයා තුළ සැඟවී සිටි පාලිත තෙවරක් පෙරුම නැමැති මිනිසුන්ගේ මිනිසා මුල්ම සහ අවසන් වතාවට දුටුවෙමි. මා හිතන විදිහට ඔහු අපට මැගහැරී ගිය මිනිසෙකි. යළි ගෙමිදුලට පැමිණ මිනිසුන් අතරට මුහුවන විට සහන්ගේ සොහොනට වම්පසින් ඉදිකළ විශාල ශාලාවකි. ඒ ශාලාව තුළ සිය ගණනක් මිනිසුන් රැඳී සිටියාය. මේ ශාලාවේ තමයි චණ්ඩි මහත්තයා දානි දුන්නේ. හාමුදුරුවන්ට වගේම නැතිබරි අයටත් දාන දුන්නා. පුතා නැති වුණාට පස්සේ මේ ශාලාවේ දානයක් මැගහැරුණේ චණ්ඩි මහත්තයා ගෙදර නොහිටියොත් තමයි. වියපත් ගැමි කාන්තාවක් කීවාය. පාලිත තෙවරක් පෙරුම කීවාට ගමේ ඇත්තන්ට ඔහු චණ්ඩි මහත්තයාය, චණ්ඩි මාමාය, චණ්ඩි පුතාය, චණ්ඩි අයියාය, චණ්ඩි මල්ලීය. බැනර් පෝස්ටර් වල කටවුට් වලද ඇත්තේ මේ ආමන්ත්‍රණයයි. ඒ ආමන්ත්‍රණය කවදාවත් හිත්තුලින් අමතක නොවන ලෙංගතු ආදරණීය බැඳීමක් විනා මැරකම් පිළිබඳ අංශු මාත්‍ර ප්‍රකාශනයක් නැති බව සුසුම් මෙලන මිනිසුන් ළඟ දී දුටුවෙමි. ඔවුන් අතර සිටි තෙහෙට්ටුවෙන් පීඩිත වූ මිනිසකි. පාලිත තෙවරක් පෙරුම මෙන් අයෝමය සිරුරක් නැති මේ කෙසඟ මිනිසා ඔහුගේ සොයුරු සරත්ය. සරත් මේ සිදු වූ විෂණය තවම අදහා ගැනීමට නොහැකිව තිගැස්මෙන් සිටි. එයාට චණ්ඩි මල්ලි කිව්වේ අපේ තාත්තා. අපේ ගෙදර නම දෙනයි, ඉරිමි පහයි, ගැහැණු හතරයි. මට බාල හිටියේ මල්ලි. අපි දෙන්න තමයි ගොඩක් සමීප. සරත් කියන්නේ ආයාසයෙන් එන හැඬුම් වළක්වා ගනිමිනි. මල්ලි පොඩි කාලේ ඉඳලම හරිම සැරයි. තාත්තා දරවටු කරත් ගැහුවත් ගෙදරින් පැනලා ගිහින් ගස් ගල් උඩ රෑ නිදියන් ඉඳලා තමයි එන්නේ. පොඩි කාලේ තාත්තා චණ්ඩි පුතා කියපු එක තමයි පස්සේ හැමෝම චණ්ඩි කියන කෑල්ල දාලා කතා කරන්න ගත්තේ. තාත්තත් සමාජ සේවයට කැමති. ඒක පවුලේ අපි හැමෝටම පිළිටලා ඇති. ලොකු අයියා මුලින්ම ප්‍රාදේශීය සභාවේ හිටියා. අයියාට උදව් කරන්නයි මල්ලි දේශපාලනයට මුලින්ම ආවේ. ඔහුට කවදාවත් දේශපාලනය කරන්න අදහසක් තිබුණේ නැහැ. මල්ලිට හිටියා විශාල මිතුරු පිරිසක්. ඒ මිතුරු හවුලේ නායකයා උනේත් ඔහු. ඒක ඉල්ලලා ගත්තු නායකත්වයක් නෙමෙයි. ඒක තමයි ඔහුට දේශපාලනයට එන්න මඟ පෑදුවේ. මල්ලි කවදාවත් කාටවත් දුක කිව්වේ නැහැ. පුතා නැතුණු වෙලාවේ දක්වා කවදාවත් එයා ඇඬුවේ නැහැ. තමන්ගේ දේ තනියම කරගත්තා. සරත් අවුරුද්දෙන් පසු සිය සොයුරා සමග හරියට කතා කරන්නට අවස්ථාවක් ලැබී නැත. පාලිත අවුරුද්ද දවසේ නිවසේ සිට නැත. ඔහු ගත කර ඇත්තේ පොළොන්නරුවේය. නැවත ගෙදර එන්නේ 15 වෙනිදා රාත්‍රියේ. 16 ඔහු අනතුරට ලක්ව මිය යන්නේය. එයාට එයාගේ මරණය ගැන දැනෙන්නේ නැති. එයාගේ යාළුවන්ට එයා මැරුණට පස්සේ අවසන් කටයුතු කරන විදිහත් කියලා තිබුණා. සොහන හදලා තිබුණා.
මිනිස්සු වෙනුවෙන් ඒ මිනිස්සුන්ගේ හිතේ තිබුණු ඉඩ තමයි දැන් තේරෙන්නේ. මල්ලිව හරියට දැනෙන්න මල්ලි මැරෙනකම්ම ඉන්න වුණා. සරත් එකවරම ඉක බිඳින්නට වූයේ පොඩි දරුවෙකු මෙනි. පාලිත විදුරි රැහැනක පැටලි අවාසනාවන්ත ලෙස මියගිය මොහොතය සියසින් දුටුවේ ඔහුගේ වැඩිමහල් සොයුරුකිවේ මුණුපුරා වූ සංජුල තෙවරක් පෙරුමයි. 16 වෙනිදා වැහි දවසක්. එදින ඔහු සංජුලත් සමග ලොරියක නැගී ගොස් සිය ප්‍රධාන ආදායම් මාර්ගය වන පොල්වත්තට අවශ්‍ය කුකුල් පොහොර ගෙනවිත් තිබුණා. සියා පොහොර මළු ලොරියෙන්ම ගිහින් තැන්තැන්වල බෑවා. මාත් එක්ක අපි තව දෙන්නෙක් හිටියා. ඒ කුකුළු පොහොර සීයාගේ අතින්ම ගස්වලට දාන්න ඕනලු නිසා පොහොර බෑග් එකක් අරන් පස්සෙන් පස්සට ඇදගෙන ගියා. එකපාරම අම්මෝ කියලා කෑ ගහගෙන සීයා වැටුණා. අපි දන්න ප්‍රථමාධාර දීලා විනාඩි 5ක් ඇතුළත හන්දියට ගෙනාවා. ඒ වෙනකොට හන්දියට දුවන්න ආපු අය වාහනයක් ලෑස්ති කරලා තිබුණා. ඉස්පිරිතාලයට ගෙනිච්චත් අනේ සීයා නැති වුණා. ඔහු සුසුම් හෙලමින් පැවසුවා. නුෂාන් තෙවරක් පෙරුම පාලිතගේ දෙවනි පුතා. ජීවිතේ අවාසනාවන්ත අත්දැකීම් දෙකක් තාරුණ්‍යෙකුසේ අත්විඳින්නට ඔහුට මේ වන විට සිදුව තිබෙනවා. ඒ ඔහුගේ වැඩිමහල් සොහොයුරා මේ වෙද්දිත් ඔහුට අහිමි වෙලා. යෝධයෙක් වගේ සිටි පියත් අහිමි වෙලා. දෙන්නාගේම අකල් මරණ ඔහුව දැඩි පීඩනයට ලක් කරලා. අයියා නැති වුණාට පස්සේ තාත්තා මහා කඩාවැටීමක හිටියේ. අයියා නැති වුණාට පස්සේ තාත්තා සම්පූර්ණයෙන් වෙනස් වුණා. තාත්තා අඬනවා දැක්කේ මං ඒ වෙලාවේදී. ඇමතිකම් ගෙවල් දොරවල් යාන වාහන නැතිවෙද්දී වගේ වගක් නැතුව හිටිය තාත්තා එදා ඉඳන් හැමදාම හොරෙන් ඇඬුවා. අයියා නැති වුණාට පස්සේ තාත්තට උදව් කරගෙන මම ගෙදර හිටියා. ගෙදරදී තාත්තා වුවමනා දේ කතා කරනවා. වුවමනා දේට උත්තර දෙනවා. ඒ එයාගේ හැටි. අපි ඒකට හුරු වෙලා හිටියේ. වත්තට පොර දාන්න එදා මමත් ගියා. මහ වැස්ස නිසා එයාලා 5 දෙනා පොහොර බෑග් බානකල් මම ෆෝන් එක බයික් එකේ සීට් එක යට දාගෙන ගෙදර ආවා. ගෙදරෙනකොට කෝල් ගොඩක් ඇවිත් එයා ඉස්පිරිතාලට අරන් ගියා කිව්වා. මම හොස්පිටල් එකට යනකොට තාත්තා යන්නම ගිහින් තවම මොකද උනේ කියලා හිතාගන්නවත් බෑ. ඉස්සරහට මොනව වෙයිද කියලා හිතාගන්නත් බෑ. නුෂාන් ප්‍රකාශ කළේ එලෙසයි. මල ගෙදර තැන තැන නිහඬව හඬා වැටෙන මිනිස්සුන්ය. ඉන්න ඕන මනුස්සයෙක් නේද මේ පුතේ. මම ඉන්නේ ලෙඩගානේ. දැක්කොත් නැන්දේ කියලා කතා කරලා ජීවිතය ගැන අහනවා. මට අවුරුද්දට සල්ලි දෙන්න එන්න කියලා තිබුණා. මට සල්ලි ටිකක් හම්බුණා. මම ඉතින් මහත්තයා හම්බ වෙන්න ආවේ නැහැ. මට කියලා තිබුණා නැන්දා දැන් ආඩම්බර වෙලා කියලා. යටදොල වත්තේ එක්තරා මවක් එසේ ප්‍රකාශ කර සිටියා. තවත් තැනක ඉකි ගසමින් සිටිනා කෙසඟ කාන්තාවකි. අපට යන්න එන්න තැනක් තිබුණේ නැහැ. ඉන්න හිටින්න ඉඩම් කෑල්ලක් දුන්නේ මේ මහත්තයා. ඒකේ ගෙයක් අටවගෙන තමයි අපි ජීවත් වෙන්නේ. එහෙම ගෙවල් 15ක් විතර අපේ කෑල්ලේ තියෙනවා. අපි කාත් කවුරුත් නැති මිනිස්සු වුණාට අපේ හිතේ තිබුණා අපේ හයියට කවුරු හරි ඉන්නවා කියලා. ඒ හයිය තමයි මේ නැති වුණේ. ඇය හා වේදනාව බෙදාගත් තවත් අම්මා කෙනෙකුටද කියන්නට කතාවක් තිබුණේ. මම පොඩි කඩ කෑල්ලක් අටවන් පාරායිනේ පැණි හකුරු විකුණනගෙන හිටියේ. මගේ කඩේ හැමදාම කවුරු හරි කඩලා දානවා. බැරිම තැන මගේ කඩේ කඩන උන්ට හොඳක් වෙන්න එපා කියලා පොඩි බෝඩ් කෑල්ලක් එල්ලව්වා. මහත්තයා යන ගමන් ඒ බෝඩ් එක දැකලා නතර වුණා. ඇයි නැන්දේ මොකද්ද මේ කියලා ඇහුවා. මම ඉතින් සිද්ධිය කිව්වා. හරි මං ඒක බලා ගන්නම්. ආයෙ කරදර වෙන එකක් නැහැ නැන්දේ කියලා මහත්තයා යන්න ගියා. ඇත්තමයි නෝනා, එදා ඉඳන් කිසිම කරදරයක් වුණේ නැහැ. දුප්පත් නැති බැරි මිනිස්සුන්ට මහත්තයා උදව් කළේ ඒක තමන්ගේ දෙයක් කියලා හිතාගෙන. හඬා වැටමින් මේ පැමිණ ඇත්තේ මිනිසුන්ගේ කුහකකම් නිසා ගමට අහිමි වී ගිය පාර කපා දුන්න, ඉන්න තැනක් දුන්න, නැතිබැරි මොහොතේ පිහිටට හිටිය අසාධාරණයක් වී හුදකලා වූ අවස්ථාවේ කොන්දේසි නැතුව පිහිට වුණු, පිහිටට එද්දී පක්ෂපාට ජාති ભેද නොසලකු තමන්ගේ හිත්වල සිටි ලෙංගතුම මිනිසාට සමුදෙන්නටයි. මේ මිනිස්සු කියන්නේ අප මවිත කරවන කතාවක්. ඒ කතා ඔහුගේ පාසල් අවධියතෙක් දිවෙන්නේය. මූණමල්වත්ත පාලමෙන් බස් එකක් ගඟට පෙරළුණා. බස් රථය පා වුණා. මිනිස්සු විලාප දුන්නා. අවට රොක් වූ පිරිස් වික්ෂිප්තව බලාගෙන හිටියා. එකවරම පිටුපසින් පැමිණි වාහනයක් නැවැත් වූ තරුණේ දිව ගොස් දියට පැන්නා. පිහිනා යමින් දිය ගිලන පිරිස් වාරු කරගෙන එක එකා ගොඩට ගෙන එන්නට පටන් ගත්තා. මේ ආරම්භය සමග පුළුල් ගලවා ගැනීමේ මෙහෙයුමකින් අවට සිටි පිරිස් එක්ව ආරම්භ කළා. දිවි පරදුවට තබා මුලින්ම දියට පැන්න ඒ තරුණයා පාලිත තෙවරක් පෙරුමයි. දර්ගා නගරයේ ගැටුමක් ඇති වුණා. තරුණ පිරිස් ගැටුම මැද කොටු වී සිටියා. පාලිත තෙවරක් පෙරුම බෝතල් පාර කාගෙන ලේ වැගිරගෙන ඇස අතින් වසාගෙන එම තරුණ පිරිස රැගෙන රෝහල් වෙත පැමිණ ආකාරය මිනිස්සු කියනු අසා සිටියා.
තමන්ගේම දරුවාට පොත්මේසයක් නැති බව කියා පැමිණි ගැමි ගැහැණියකට සිය කාමරයෙන් මේසේ රැගෙන විත් ත්‍රීවිල්ලයක පටවා බැඳ දුන් අයුරු එක් කාන්තාවක් කිව්වා. මතුගම ප්‍රසිද්ධ විද්‍යාලයකට ඇතුළත් කරගෙන යුතුව තිබූ දරුවන් 10 දෙනෙකු අසාධාරණ ලෙස ප්‍රතික්ෂේප වූ අවස්ථාවේ මැදිහත්ව ඒ දරුවන්ගේ අධ්‍යාපන අවස්ථා සලසා දුන් අයුරුත් ප්‍රසිද්ධ බහුජාතික සමාගමක් කරන පරිසර දූෂණයක් පක්ෂයේ ප්‍රධානීන්ගේ ඉල්ලීමද නොතකා ජයග්‍රහණය තෙක් රැගෙන ගිය ආකාරයත් මිනිස්සු කියනු අසා සිටියා. ප්‍රදේශයේ ඉහළම ඡන්ද ලබාගෙන ප්‍රාදේශීය සභාවට ගොස් එහි අරමුදල් කළමනාකරණය කර එහි ප්‍රතිලාභ ජනතාවට ලබා දෙන විට මිනිස්සු ප්‍රාදේශීය සභාවට ගොස් වරිපණම් ගෙවූ අයුරු බොහෝකේ දේශපාලන සංගයෝ කිව්වා. පළාත් සභාව තුළ ජනතාවට වැඩක් කළ නොහැකි බව පවසා පළාත් සභාවෙන් ඉවත් වී යළි ප්‍රාදේශීය සභාවට පැමිණි අයුරුත් ඔවුහු පැවසුවා. තුන්වරක් පාර්ලිමේන්තුව නියෝජනය කරමින් දෙවරක් නියෝජ්‍ය ඇමති ධූර දැරූ පාලිත තෙවරප්පෙරුගේ අපත් දන්නා චරිත ස්වරූපය ව්‍යාජ නොවන බව කියන මේ කතාව අසා සිටියා. පාලිත මහත්තයාට වැඩක් කරනකොට එයාටම ඒක කරන්න ඕන පුරුද්දක් තිබුණා. ඒක කිසිසේත්ම මාධ්‍ය සංදර්ශනයක් නෙවෙයි. එයාගේ ස්වරූපය මේ කතාව මම කියන්නම්. එතුමාව තේරුම් ගන්න. ඒ දවස්වල අපි දෙන්නම ප්‍රාදේශීය සභාවේ. එතුමා සභාවේ සභාපති. අපි දෙන්නා බස් එකේ එන්නේ. ගෙනාවු බත් එක කැන්ටිමේ ඉඳන් කනවා. අපිට පේනවා පොලේ කුණු වතුර එන වලට ගලක් වැටිලා. කම්කරුවෝ ඒක ගන්න උත්සාහ කරනවා උදැල්ලකින්. ඒත් වැටෙනවා. පාලිත මහත්තයා බත් එක කාලා අත හොදගෙන කෙලින්ම ගියා එතෙන්ට. සරම කැහැපට ගහගෙන කුණු වලට බැහැලා ගල අයින් කරලා අතපය හොදගෙන ගිහින් සභාපති පුටුවේ වාඩි වුණා. සභාපතිට තිබුණු සුවපහසු පුටුවේ ඔහු කවදාවත් වාඩි වුණේ නැහැ. ඒ පුටුව තමන් හම්බ වෙන කෙනාට ඉඳගන්න ඉස්සරහින් තියලා එතුමා ඉඳගත්තේ ප්ලාස්ටික් පුටුවක. ඒ කතාව කියන්නේ ඔහුගේ සම්බන්ධීකරණ ලේකම්වරයාය. ඔවුන් කියන්නේ අනුන්ගේ දුක තමන්ගේ කරගෙන කිසිම ප්‍රතිලාභයක් අපේක්ෂා නොකර මිනිසෙක් ගැනයි. මිනිසුන්ට උදව් කළ මිනිසෙක් ගැනයි. අවසාන වකවානුවේ දේශපාලනය ගැන උපන් කලකිරීමෙන් පීඩිතව සිටි මිනිසෙක් ගැනයි. ඕනෑම අවස්ථාවක උදව් ඉල්ලාගෙන ප්‍රවේශ වීම සඳහා සිය නිවසේ ජනෙල් දොරවල් පැය 24ම ඇරදමා තිබූ මිනිසෙක් ගැනයි. බලය නැති වී යන විට ඈත් වී යන මිනිසුන් දෙස උපේක්ෂාවෙන් බැලූ මිනිසෙක් ගැනයි. දේශපාලනය නිසා සිය පණවැනි දරුවාට සිය යුතුකම් ඉටු කිරීමට නොහැකිව තමන්ගේ දෑස් ඉදිරියේ මියගිය පසු වේදනාවෙන් හඬා වැටුණු පියෙක් ගැනයි. කන් පිරී ගිය ඒ වේදනාත්මක කතා අසමින් ඔහු විසින් අවසන් ගමන් යෑමට සාදාගත් සොහොන් බිම සහිත වත්තට ගමන් කරමි. ඔහු සිය ජීවනෝපාය සරිකරගත්තේ මේ වත්තෙනි. කදිම ගොවියෙක් ලෙස ඔහු මේ ගොවිතැන් පොල් වගාවත් කරගෙන ගොස් තිබිනි. ප්‍රවේශයේ වම්පස දැවැන්ත වැවකි. ඒ වැව ඔහු විසින් කළ නිර්මාණයකි. වැවතාවුල්ලේ ඔහුගේ සොහොනයි. අවසන් වරට පොල් ගස් වටා දැමීමට ගෙන පොහොර ගෝණි තවමත් ගස් මුලය. සොහොනට පහලින් වැව තුළ නෙරා ගිය පීඨිකාවක තැනූ කුඩා ඉදිකිරීමකි. සිය පුතු සහන් අවසන් ගමන් ගිය දිනේ සිට ඔහු වැඩිමනක් කාලය ගත කර තිබුණේ වැව දෙස බලාගෙන මේ පීඨිකාව මතයි. සොහොන ඉදිරියෙන් දිවෙන ගුරුපාර වම්පස කඳු ගැටයක් මත අඩක් නිම වී ඇති නිවාස දෙකකි. යන්නට එන්නට තැනක් නැති මිනිසුන් සිය ගහනකගේ තාවකාලික ලැබුම්හල වී ඇත්තේ එම නිවස්ය. අපි ඒ ගුරුපාර දිගේ ගමන් කරමින් සිටියෙමු. පාලිතගේ හඬින් ඔහුගේ මරණ දවසේ ගායනා කරන්නට ඔහු සාදාගත් ගීතය වාදනය කරනු ඇසේ. එය අසාගෙන යලිත් අපි වාහනය වෙත පැමිණියෙමු. හිතට එන්නේ එකම එක අදහසක් පමණි. මැරෙන බව දන්නවා නම් මේ මනුස්සයා වගේ ජීවත් වෙයල්ලා. උපුටා ගැනීම අවසන්. සටහන ටානියා මෝසස්ගෙන්. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් මෙන්න මේ button එක click කරලා අපිව subscribe කරන්න. bell button එක active කළොත් අපේ channel එකට එකතු වෙන නවතම video ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා.